subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. ඊළඟට වැදගත් වෙන දෙයක් තමයි මම මේ පෙන්නුව knob එක. ඒකෙන් අපිට පුළුවන් එම්බෙඩින් කරන වෙලාවට එහෙම ෆීඩොග් එක පාත් කරගන්න. සමහරක් අය මේක ටැග් කරන්න පාවිච්චි කරනවා. ඒක ටැග් කරන්න පාවිච්චි කරන්න එපා. ඒක වැරදි ක්‍රමයක්. ටැග් කරන්න උඩ තියෙන ටැග් liver එකකින් regulator එකේ liver එකකින් මෙතන තියෙන මේ feed drop එකෙන් ඒ වැඩේ කරන්න එපා. මේ feed drop එක වැඩ කරන්නේ අපි knob එක කරකවනකොට මෙන්න මේ විදිහට කෑල්ල ඇතුළට ගිහිල්ලා තියෙන්නේ සාමාන්‍ය තත්ත්වයේදී අපි අනිත් පැත්ත කරකවුවාම කෑල්ල එතනින් පැනලා පිටිපස්සට ඇවිල්ලා ෆීඩොග් එක පහළට යනවා. මේකේ තව ක්‍රමයක් තියෙනවා. ඒකෙදි ෆීඩොග් එක පාත් කරන knob එකේ ඉන්නේ නැහැ. මෙන්න මේ විදිහේ පාර්ට් එකක් තමයි ඉන්නේ. එතකොට ඒකෙදි ෆීඩොග් එක අපිට පාත් කරන්න බෑ. එම්බෙඩින් කරන වෙලාවට දැඩි සෙට් එකට ෆීඩොග් ගාඩ් එකක් දාලා තමයි කරන්නේ. හැබැයි මේ ක්‍රමයේ මම දැන් මේ අතේ තියන් ඉන්න feed drop non feed type එක මේකෙදි ලෙඩ දෙනවා ගොඩක් අඩුයි. මේ feed drop එක තියෙන එකේදී මහානකොට සමානක් කරලා knob එක ඉබේව කරකිලා feedlock එක ටිකක් පාතට යන ගතියක් තියෙනවා. එතකොට රෙදි ඉස්සරහට යන එක හොර වෙනවා. අන්න ඒ වගේ දේවල් වෙන්න පුළුවන්. subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න.